ස්ථාදනයෙන් පිළිගන්න යන අදොල් සම්බන්ධ නෙස්සස් පවටෙක් YouTube channel තවත් වීඩියෝක් එක. අද මම කතා කරන්න යන්නේ ස්ක්‍රීන් රෙකෝඩ් කරන්න, live stream කරන්න, ඒ වගේ ගොඩක් දේවල් කරන්න පුළුවන් OBS Studio software එක ගැන. ඉතින් යාළුවනේ මාව subscribe කරලා නැත්නම් subscribe කරන්න. පහළ තියෙන bell icon එක උඩ එකපාරක් click කරොත් මගේ වීඩියෝ upload කරපු ගමන් ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. ඒ වගේම මට like කරන්න, යාළුවන්ට share කරන්න, comment section එකේ comment එකක් දාන්න. Instagram එකේ follow කරන්න අමතක කරන්නත් එපා. එහෙනම් අපි දැන් යමු වීඩියෝ එකට. හරි යාළුවනේ, ඉස්සෙල්ලාම OBS Studio software එක ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මේක තමයි OBS Studio logo එක. මේ වගේ logo එකක් තියෙන ඒගොල්ලන්ට. මේක තමයි මේකේ interface එක. black screen එක මුලින්ම තියෙන්නේ. ඉතින් යාළුවනේ අපි මේක download කරන විදිය ගැන දැන් කතා කරමු. මම ඉස්සෙල්ලාම යනවා Google Chrome web browser එකට. ඊට පස්සේ new tab එකකට යනවා. මෙතන search bar එකේ ඔයගොල්ලෝ search කරන්න ඕනේ OBS Studio download කියලා. නැත්නම් OBS Studio කියලා search කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා download OBS Studio කියලා. අන්න එක click කරන්න එකපාරට. ඊට පස්සේ ඒගොල්ලෝගේ web page එකට ඔයගොල්ලෝ යනවා. මේක හරි තේරුම තමයි open broadcast software කියන එක. ඉස්සෙල්ලා ඔයගොල්ලෝට operating system එක select කරන්න තියෙනවා. ඔයගොල්ලෝ Apple ද Windows ද Linux ද කියලා. ඊට පස්සේ මෙතන තියෙනවා download installer කියලා බටන් එක. අන්න ඒක click කරන්න. එතකොට ඔයගොල්ලන්ට MB 85ක විතර ෆයිල් එකක් download වෙනවා මෙතන. මම මේක cancel කරනවා download කරගෙන ඉන්න නිසා. ඊට පස්සේ මේ විදිහට getting start යටතේ ටිකක් තියෙනවා. ඊට පස්සේ version එක පෙන්නනවා last version එක. උණ්ඩුරින්ඩු support කරනවලු. ඒ ටික තමයි මෙතන තියෙන්නේ. අපි ආයෙමත් යන OBS Studios software එකට. මේ යනවා. දැන් ඔයගොල්ලෝ මේක open කරගත්තට පස්සේ තියෙන මේ වගේ black screen එක. මෙතන තියෙනවා scenes, sources, audio mixer, scenes transition controls කියලා. මේ උඩ තියෙනවා file, edit, view, profile කියලා. මේ scenes කියන්නේ නිකන් page එකක් වගේ තමයි. අපිට scenes 2 ගන්න පුළුවන්. එතකොට තා page එක. දැන් ඔයාලට පේනවා මේක black screen එක. අපිට මෙතන තියෙන sources කියලා panel එක. අපි එතන plus mark එක click කරලා මෙතනින් ගන්න ඕනේ display capture කියන බටන් එක. ඊට පස්සේ okay කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට තව එකක් එනවා. ඒකත් අපි okay කරමු. දැන් මේක තමයි ඔයගොල්ලෝගේ ස්ක්‍රීන් එක. ඔකට පේන්නේ නැති නිකන් මේක කොටු ගොඩාක් තියෙන එකක් වගේ. හැබැයි මේක රෙකෝඩින් කරද්දී එහෙම වෙන්නේ නැහැ. ඔයගොල්ලෝ මෙතනින් කස්ටමයිස් කරගන්න පුළුවන්. ඔයගොල්ලෝ කැමති විදිහට මේ විදිහට පුළුවන් වුණා. ඊට පස්සේ මේ sources යටතේ තව ගොඩක් ඒවා තියෙනවා. මේකේ game capture කියලා වෙනම එකක් තියෙනවා. ඔයගොල්ලෝ game YouTube channel එකක් කරනවා නම් ඒක ගොඩක් වටිනවා. ඊට පස්සේ ටෙස්ට් එකක් දෙන්න පුළුවන්. image එකක් දෙන්න පුළුවන්. image slide show දෙන්න පුළුවන්. ඒ වගේ ටෙස්ට් එකක් දුන්නා පස්සේ මෙතනින් filter set කරන්න පුළුවන්. properties වලට ගිහින් වෙනස් කරන්නත් පුළුවන්. මෙතන audio mix එක, මෙතන ඔයගොල්ලෝ කටහඬ, මෙතන desktop audio එක. මෙතන fade එක වෙනස් කරගන්න පුළුවන්. fade කියලා දෙන්න. duration එකත් වෙනස් කරගන්න පුළුවන් ඔයගොල්ලන්ට කැමති විදිහකට. ඊට පස්සේ මේ controls වල තියෙනවා start streaming කියලා. ඒ කියන්නේ live දෙන්න පුළුවන්. ඔයගොල්ලෝ YouTube channel එකක් කරනවා නම් ඒක live දෙන්න තියෙන එකම විසඳුම තමයි OBS Studio කියන එක. මෙතන තියෙන start recording and මේ click කරලා පස්සේ stop recording කියන එක නිකන් වෙනවා. කැමරා එක තියෙනවා, ස්ටුඩියෝ මෝඩ් එක තියෙනවා. ඒතකොට මේ වගේ තමයි ප්‍රීවියු එකයි ප්‍රෝග්‍රෑම් එකයි. අපි settings වලට යමු. ඒ set තියෙනවා මෙතන. මෙතන general ඇතුලේ තියෙනවා language එක තෝරන්නයි. දෙම් එක දෙන්නයි පුළුවන්. අනිත් එච්චර ඔයගොල්ලෝ ටික් කරන්න යන්න එපා. ඊට පස්සේ stream තියෙනවා. මෙතන stream කියන්නේ live stream. මෙතන ඔයගොල්ලෝ services එක අහනවා. ඔයගොල්ලෝ දෙන්න පුළුවන් Facebook live ද නැත්නම් YouTube ද නැත්නම් Twitch ද නැත්නම් show කියන එක වෙන එකක් දෙන්නත් පුළුවන්. මෙතන stream key කියලා එකක් අහනවා. මෙතන ඔයගොල්ලෝ දෙන්න ඕනේ. ඔයගොල්ලෝ YouTube channel එකේ go live ගිහිල්ලා මෙතන පල්ලෙහා තියෙන stream key කියලා. අන්න ඒක copy කරලා මෙතන paste කරන්න විතරයි තියෙන්නේ. අපි දැන් යන් output එකට. output එකේ තියෙනවා video bitrate එකයි encode එකයි audio bitrate එකයි. ඔකට මේවා වෙනස් කරගන්න පුළුවන්. මෙතන දෙන්න පුළුවන් ඔයගොල්ලන්ට. audio bitrate එක තියෙනවා 320ක් දක්වා.
රෙකෝඩින් එක තියෙනවා. රෙකෝඩින් පාත් එක ඉස්සෙල්ලා ඒ කියන්නේ රෙකෝඩින් එක සේව් වෙන්න ඕනේ කොතනද? අපේ this PC එකේ. මම වීඩියෝස් වල දීලා තින්නේ recording quality ගන්න අපි normal දීලා තින්නේ ඒ කියන්නේ same as stream කියන එක. ඕගොල්ලෝ high quality දෙන්න පුළුවන්. අඩුම එකක් දෙන්න පුළුවන් මෙතනින්. ඊට පස්සේ යනවා recording format එක. ඒ කියන්නේ ඔයගොල්ලෝ මොනවා වලින්ද FLV, MP4, MOV, MKV, TS වගේ ගොඩක් තියෙනවා. අපි MP4 දෙන්න ඕගොල්ලෝ. ඒක හොඳයි edit කරන්නෙම. audio වල තියෙනවා මේ ටික. මෙතන ඔයගොල්ලෝ default disable කරගන්න පුළුවන් ඔයාලට කැමති එක. ඊට පස්සේ අපි යම් වීඩියෝ වලට. මෙතන ඉස්සෙල්ලා base එකේ resolution එක වෙනස් කරගන්නත් පුළුවන්. මම දීලා තියෙන මේක ඔයගොල්ලෝ 1920 1280 වෙනකන් දෙන්න පුළුවන්. output resolution එකක් තියෙනවා. ඒ ටිකත් වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි යම් hotkeys වලට. ඒ කියන්නේ shortcut key. ඕගොල්ලෝ මෙතන start streaming වලට වෙන key එක. stop streaming වලට වෙන key එක. stop streaming discard daily කියන එකට වෙන key එකක් දෙන්න පුළුවන්. අනිවාර්යෙන් start recording එකටයි stop recording එකටයි ඔයගොල්ලෝ hotkey දෙකක් දෙන්න ඕනේ. නැත්නම් ඔයාලට අනිත් software වල වගේ මේකේ count එකක් දෙන්න 3 2 1 කියලා recording එක පටන් ගන්න ඉස්සෙල්ලා. එකපාර click කරපුවාම recording වෙනවා. ඒක නිසා ඔයාලට minimize කරන්න යද්දී ඔයගොල්ලෝ OBS studio app එකත් වෙන්න එක නිකන් අවුල්නේ. ඒක නිසා තමයි recording hotkey එකක් දෙන්න කියන්නේ. ඊට පස්සේ advanced වලට යන් එතන නම් වැඩි දෙයක් නැහැ කතා කරන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ තියෙන මේ ටික ඔක්කොම කරලා yes ද no ද save ද දෙන්න මම no දෙන්න. ඒ ටික තමයි යාළුවනේ අද කතා කරන්න තියෙන OBS එක ගැන. ඉතින් යාළුවනේ මාව subscribe කරලා නැත්නම් subscribe කරන්න. පාල තියෙන bell icon එක උඩ එකපාරක් click කරලා මගේ වීඩියෝ කොල් ළඟට මම ගෙන්න ගන්න බලන්න. ඒ වගේම like එකක් දාන්න, comment කරන්න. යාළුවන්ට share කරන්න අමතක කරන්න නැත්නම් Instagram එකේ මාව follow කරන්න. ඉතින් යාළුවනේ ඊළඟ වීඩියෝ අපි හැමෝම